මට පුදුම සහගත සිද්ධියක් හම්බ වුණා. ඒ තමයි කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ සත්පුරුෂ ඇසුර නිසා එක තරුණයෙක් මහණ වෙලා අවුරුදු 20000ක් බඹසර සිල් රැක්කා. අවුරුදු 20000ක් ඉන්ද්‍රිය සංවරය පුරුදු කළා. බලවත්ව සිහිය නුවණ දියුණු කළා. මේ ජීවිතේම නිවන් දකින්න ජීවිතේම කැප කළා. නමුත් ඔහු ඒ තෙරුන් වහන්සේ අපවත් වුණේ රහත් වෙලා නෙවෙයි, මගපල් ලැබලා නෙවෙයි. ඒ පින්බලෙන් දෙවියන් අතරට ගිහිල්ලා මනුස්ස ලෝකෙට ආවා. මනුස්ස ලෝකෙට ආවට පස්සේ බඹසර රැකපු කෙනෙක් නිසා හරි ලස්සනයි කොල්ලා. හරි කඩවසම්, සොඳුරු කතා බහ, අන් අය වශී වෙන ජීවිතයක්. හැබැයි මෙයාට ඇසුරු කරන්න ලැබුණේ පාප මිත්‍රයෝ. කොල්ලෝ කියනවා බලාපන් උඹ දිහා බලන විදිහට මං දිහා බලන්නේ නෑනේ කවුරුවත්. උඹලට ලැබෙන චාන්ස් එක අතෑර ගන්න එපා කියලා අර තරුණ කොල්ලගේ හිත රාගෙන් ඇවිස්සුවා. අර තරුණ ඉලන්දාරි කොල්ලා විවාහ වෙකුත් වෙලා තියෙද්දි වැරදි කාම සේවනයේ යෙදුණා. ධන බලය, රූප බලය, අනිත් අයගෙන් එන ආකර්ෂණය ඒකත් එක්ක. මට පුදුමේ කාශ්‍යප බුද්ධ ශාසනය අවුරුදු 20000ක් බඹසර රැකපු කෙනා පාප මිත්‍ර ආශ්‍රයෙන් සල්ලාල ජීවිතයක් වුණානේ. බලන්න. ඉතින් අපි මේ ඒ පැවිදි ජීවිතේ ඒ උග්‍ර ප්‍රතිපදාව ඉදිරියේ අපේ මහණකමත් චූට්ටයි අපේ ප්‍රතිපදාව. ඒ ඇත්තෝ ගත පච්චාගත වඩලා අවුරුදු 20000ක් මහණ වෙලා හිටපු අය. අද කාලේ අවුරුද්දක් දෙකක් මහණ වෙලා ඉන්නේ කොච්චර අමාරු වෙයිද? එහෙම කෙනෙක්ගේ ජීවිතේත් එහෙම වුණා නම් කල්පනා කළ යුතුයි ඔබ මේ භයානක සංසාරේ ඔබ කවුරු වෙලා ඉපදෙයිද කියලා. මැරිච්ච ගමන් නිරේ. අවුරුදු 20000ක් මහණ වෙලා හිටපු කෙනත් නිරේ ගියා කියන්නකෝ. බොහෝ කාලයක් දුක් විඳිලා සිටු පවුලක ඉපදුන අම්මගේ බඩේ කෙල්ලෙක්. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ 20000ක් මහණ වෙලා හිටපු කෙනා අපේ බුදුරජාණන් වහන්සේ පහළ වෙන්න කලින් ස්ත්‍රියක් වුණා. කවුරුත් ආදරේ නෑ, සැලකිල්ලක් නෑ, ගණන් ගන්නෙ නෑ. වැරදි කාම සේවනයේ විපාක. විවාහ කළා දුන්නා සිටු කුමාරයෙකුට, ආදරේ නෑ, වැරදි කාම සේවනයේ විපාක. උන්නද මලාද කියලා අහන්නේ නෑ, කෑවද බීවද කියලා අහන්නේ නෑ, ඔයාට සනීපයිද අසනීපයිද කියලා අහන්නේ නෑ, ගෑණියෙක් ඉන්නවද කියලා මිනිහට ගානක්වත් නෑ. ඈ සංසාරේ වැරදි කාම සේවනය කරපු එකේ විපාක. මෙයාට දරා ගන්න බැරුව මේ දුක ගිහිල්ලා මිනිහගෙන් ඇහුවා, මං ඔයාට ආදරේ, එක දවසක් අහන්නකෝ මං සනීපෙන් ඉන්නවද කියලා, එක දවසක් අහන්නකෝ මං කෑවද බිව්වද කියලා, ඔයා හොඳින්ද කියලා එක දවසක් අහන්නකෝ මගේ කනට ඇහෙන්න, මට වෙන සැපක් එපා කිව්වා. එහෙම අර දුකට කෙල්ල අහගෙන අහගෙන යනකොට අර බැඳපු එක්කෙනාට දුක හිතුණා. දුක හිතලා කිව්වා, අනේ සුඳුරි ඕවා ගණන් ගන්න එපා. ඔන්න හෙට මඟුල් ගෙදරක් තියෙනවා, අපි දෙන්න එකට යන්. අර කෙල්ලට ලෝකයක් සතුට. රෑ එළි වෙනකල් නිදි මරාගෙන පහුවදා අඳින්න ඕන ඇඳුම් ටික හැදුවා. සුවඳ ටික හැදුවා. උදේම නැගිටලා ඇඳුම් ඇඳගෙන සුවඳ කරගෙන කෑම කන්නෙත් නැතුව ස්වාමියා එනකල් ඉන්නවා යන්න. ස්වාමියා මඟුල් ගෙදර තනියෙන් ගියා. අරයට එන්න කිව්වා කියලා අමතක වුණා. වැරදි කාම සේවනයේ විපාක. මෙයා කඳුළු සලසලා මාලිගාවේ උඩට වෙලා බලාගෙන ඉන්නවා ගින්දරක්. අන්න එකල පසේ බුදුරජාණන් වහන්සේලාගේ යුගයේ ගන්ධමාන පර්වතේ. මංජූසක වෘක්ෂයේ මුල සමාධියෙන් වැඩ ඉන්න පසේ බුදුරජාණන් වහන්සේ දැක්කා කාශ්‍යප බුද්ධ ශාසනයේ සිල් පුරපු කෙනෙකුට සංසාරේ අසත්පුරුෂ ඇසුරෙන් වැරදිලා ඈ ස්ත්‍රියක් වෙලා අකනිටාවට නැගෙන පපුවේ ගින්දරකින් ඉන්නවා දැන්. සෝසුසුම් හෙල හෙලා. ඔහු සංසාරේ පුරපු මහණකමට මම වටිනාකමක් දෙන්න ඕන කියලා. ඒ පසේ බුදුරජාණන් වහන්සේ ආකාශයෙන් වැඩලා ගමේ ආරම්භයේ ආකාශයෙන් බිමට වැඩලා පාගමනින් සිටුමැදුරේ මිදුලට ගියා. සංසාරයේ කසාවත දරාගෙන අවුරුදු 20000ක් හිටපු හුරුවට අඬ අඬා හිටපු සිටු කුමාරිට කසාවත දකිනකොට ඉන්න තට්ටුව අමතක වුණා. දුවගෙන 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 ඇවිල්ලා පසේ බුදුරජාණන් වහන්සේ ළඟ වැඳ වැටිලා ඇඬුවා. ඔය විරාගී ජීවිතේ මට නෑ නේ කියලා. ඔය ශාන්තිය මට නෑ නේ කියලා. දෝතේ තියෙන පාත්‍රයට සේවකයන්ට කියලා දම් බෙදුවා. නෙළුම් මල් ගෙනල්ලා ඉස්සා. ඉහළ කිව්වා ඔය මූණේ තියෙන ශාන්තිය විරාගී බව මටද ලැබේවා. ඊළඟට මට මේ ස්ත්‍රී ශරීරයක් එපා. දුක් විඳින ස්ත්‍රී ජීවිතයක් මට එපා. ඈ පැතුවා. ඒ බණ පොතේ තියෙනවා පිදිය යුතු වූ පසේ බුදුරජාණන් වහන්සේගේ පා කමල් අභියස වැඳ වැටි ප්‍රසන්න සිතින් කරපු උපහාරය ඉදිරියේ දුරු වර්ණ වෙලා ගිය තඹ භාජනයක් ඇඹුල් බෙහෙතක් යොදලා පිහදනකොට රත්තරන් පාට වෙනවා වගේ සංසාරයේ ඇගේ කර්ම විපාකය ක්ෂය වෙලා ගියා කියනවා පසේ බුදුරජාණන් වහන්සේට වඳිනකොට. කර්ම විපාකේ ක්ෂය වුණා කියලා. ඒ මොහොතේම මතක් වුණා කියනවා මනුස්සයාට මං අරයට ලැහැත්ති වෙලා ඉන්න කිව්වනේ කියලා. බලන්න කර්මය ගෙවිච්ච ගමන් මතක් වුණා. එයා ඉක්මනට ඇවිල්ලා මෙයාව ගෙන්නන්න ගියා. මැරෙනකල් වෙන ස්ත්‍රියක් ළඟට ගිහිල්ලා නෑ මනුස්සයා. ඈ මැරුණා. මැරිච්ච ගමන් දෙවියන් අතර ඉපදුනා. නෙළුම් මලක දිව්‍ය කුමාරයෙක්. පදුම දිව්‍ය පුත්‍රයා. ඔහු මනුස්ස ලෝකේ ඉපදුනා රජපෞලක. ගිහි ජීවිතේ කලකිරිලා පැවිදි වුණා. පසේ බුද්ධත්වයට පත් වුණා. ඉතින් මට පුදුම තැන් කීපයක් තියෙනවා. එකක් පසේ බුදුරජාණන් වහන්සේ නමකටත් සිද්ධ වෙන දේවල්. පසේ බුදු වෙන්න ඉරණමක් තියෙන කෙනෙකුටත් ජීවිතේ ඔහොම වෙනවා නම් අපි ගැන කවර කතාද? අපි ගැන කවර කතාද? ඒකයි කොල්ලන්ට කියන්නේ කෙල්ලන්ගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරන්න එපා. ඔයාලට වැරදෙන වැරදිල්ලකින් ඔයාලා කෙල්ලෙක් වුණ දවසට ඔයාලා නිකන් සල්ලම් වෙලා යයි. එදාට ස්ත්‍රියක් විදිහට විඳවයි අහස පොළව නොහොලන තරමට. ස්ත්‍රීන්ගේ ජීවිතත් එක්ක කොල්ලෝ සෙල්ලම් කරන්න එපා. මේ පිරිමිකම ස්ථිර නෑ. අනිත් එක තමයි ඇගේ එවැනි කර්මයක් ක්ෂය වෙලා ගිය පසේ බුදු කෙනෙකුට පුදනකොට මං අහන්නේ මේකයි. ලොවුතුරා බුදුරජාණන් වහන්සේ වදාළා පසේ බුදුරජාණන් වහන්සේලා සිය නමකට පුදනවාටත් වඩා ලොවුතුරා සම්බුදුරජාණන් වහන්සේ නමකට වඳිනකොට ඒ පින මහත්ඵලයි මානිසංසයි. පින්වතුනි, කර්ම විපාක වලින් බැටකකා ඉන්න පින්වතුනි, සංසාරේ වැරදිලා සසරට වැටුණ පින්වතුනි, ලොවුතුරා බුදුරජාණන් වහන්සේට වැඳ වැඳ යන්න. ජයසිරි මහ බෝසමිඳුන් රුවන්වැලි මහා සෑය, ශ්‍රී අංගුලිමාල මහා සෑය, උතුම් පසේ බුදු විහාරය, සත්බුදු විහාරය, සත්බුදු සෑය, මියගුණ මහා සෑය, ශ්‍රී පාද පද්මය, කිරිවෙහෙර, කොච්චර තැන් තියෙනවද වඳින්න? ලිඳේ ඉන්න ගෙම්බා වගේ විඳවා විඳවා කර්ම ගෙව ගෙව ඔය ගෙවල් වලට වෙලාම නිකම්ම මූසල වෙලා යන්න එපා. ඔය කරදර ගොඩේම යන්න බුදුන් වඳින්න. කවුද දන්නේ ඔබගේ කර්මය ගෙවන්නේ ගෙවෙන්නේ සෑය වඳිද්දී කියලා. සමහර කර්ම ගෙවෙන්න සිය වතාවක් සෑය වඳින්න ඕන. සිය වතාවක් බෝධිය වඳින්න ඕන. දහස් ගණන් දෝතින් මල් පිදෙන්න ඕන. මල් කන්දක් අතින් ගොඩ වෙන්න ඕන තමන්ගේ කර්මය ගෙවිලා යන්න. ඒ නිසා විඳවා විඳවා ඕකෙම නැහෙන්නේ නැතුව පූජාච පූජනීයානං, පිදිය යුතු දේ පුදන්න ඊතර වෙන පරිසරයේ හැදේවි. ඒකට කියනවා පතිරූප දේශ වාසෝච. ඊතර වෙන පින එතකොට එයි. පුබ්බේච කත පුඤ්ඤතා. එතකොට ඔයාලගේ ජීවිතේට හරියාවි. අත්ථ සම්මා පණිධීච ඒතම් මංගල මොත්තමං.